හොඳයි. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉන්දියාවේ තිබිච්ච ප්‍රධාන ආගමක් වුණ බ්‍රහ්මණ ආගමේ ප්‍රධාන ඉගැන්වීමක් වෙන වර්ණ ධර්ම සංකල්පය පිළිබඳව. මේ සංකල්පය නැත්නම් මේ ඉගැන්වීම විශේෂයෙන්ම උසස් පෙළ බෞද්ධ ශිෂ්ටාචාරය අදාළ දරුවන්ටත් බාහිර උපාධි බෞද්ධ දර්ශනය බෞද්ධ සංස්කෘතිය බෞද්ධ ශිෂ්ටාචාරය කියන විෂයන් හදාරන විද්‍යාර්ථයින්ටත් වැදගත් වෙන මාතෘකාවක්. අපි ඉන්දියාවේ තිබුණු ආගම් පිළිබඳව නැත්නම් ප්‍රාග් බෞද්ධ යුගයේ තිබිච්ච ආගම් පිළිබඳව අධ්‍යයනය කරද්දී අපිට හම්බ වෙනවා බ්‍රහ්මණ යුගයේදී එහෙම නැත්නම් වෛදික යුගයෙන් පස්සේ එළඹෙන බ්‍රහ්මණ යුගයේදී අපිට හම්බ වන මෙන්න මේ බ්‍රහ්මණ ආගමේ ප්‍රධාන ඉගැන්වීමක් තමයි වර්ණ ධර්ම කියන සංකල්පය. ඒත් මේ වර්ණ ධර්ම කියන සංකල්පය බ්‍රහ්මණ ආගම විසින් සමාජගත කරන්න ප්‍රධාන හේතුව තමයි මේ බ්‍රහ්මණ ආගම ගොඩනගපු බ්‍රහ්මණ වර්ණය නැත්නම් බ්‍රහ්මණ සමාජ කණ්ඩායමට තමන්ගේ බලය අධ්‍යාපන ශාස්ත්‍රයෙන් ආගමික ශාස්ත්‍රයෙන් දේශපාලන ශාස්ත්‍රයෙන් මෙන්න මේ ශාස්ත්‍ර හරහා ඔවුන්ගේ බලය තහවුරු කර ගැනීමේ අරමුණින් තමයි විශේෂයෙන් මේ වර්ණ ධර්ම කියන සංකල්පය ඊට පස්සේ සධර්ම සංකල්ප මේ වගේ සංකල්ප ගණනාවක් සමාජගත කරන්නේ. ඒ බමුණන් පොලයක් විදියට නැත්නම් සමාජ කණ්ඩායමක් විදියට බලය තහවුරු කරගන්නේ මෙන්න මේ ආකාරයට මෙන්න මේ වර්ණ ධර්ම කියන සංකල්පේ. අපි බලමු වර්ණ ධර්ම සංකල්පයෙන් කොහොමද මෙයාලා බලය අල්ලගත්තේ කියලා. මෙයාලා ඍග්වේදයේදී සමාජගත කරනවා මෙන්න මේ විදිහට ශ්ලෝකයක්. බ්‍රහ්මනෝස මුකමාසිත බාහුරාජන්‍ය කෘතක් පූර්වතදශය අද්වෛශ්‍ය පද්භයාම් සුදරෝ අජායත කියලා. මේ ශ්ලෝකෙන් කියවෙන්නේ බ්‍රහ්මනෝෂ මුකමාසිත මහා බ්‍රහ්මයාගේ මුකයෙන් බ්‍රහ්මන සමාජයේ පැද්දුවා කියලා සමාජගත කරනවා. මහා බ්‍රහ්මයා ඉන්නවා. මහා බ්‍රහ්මයා කියලා කියන්නේ අදෘශ්‍යමාන දෙවි කෙනෙක්. අපි නේ අදෘශ්‍යමාන කෙනෙක් එයා දැකලා නැහැ, කවුරුත් දන්නෙත් නැහැ. අදෘශ්‍යමාන. හැබැයි බමුණු කියනවා මහා බ්‍රහ්මයාගේ මුකයෙන් තමයි කවුද බ්‍රහ්මන සමාජයේ ඉපදුනේ කියලා. නැත්නම් ජනිත කරේ කියලා. ඊට පස්සේ කියනවා බාහු රාජාන්‍ය කෘතක්. මහා බ්‍රහ්මයාගේ දෙබාහු වලින් මෙන්න මේ දෙබාහු වලින් තමයි කවුද ශාස්ත්‍රීය සමාජය ඉපැද්දුවා කියලා සමාජගත කරන්නේ. ඊට පස්සේ ඌරුතදර්ශය වෛශ්‍යයන් මෙන්න මේ මහා බ්‍රහ්මයාගේ කලවාදකෙන් වෛශ්‍ය සමාජය ඉපැද්දුවා කියලා සමාජගත කරනවා. ඊට පස්සේ යටිපතුලෙන් මහා බ්‍රහ්මයාගේ යටිපතුලෙන් පද්භයාම් සුද්‍රවාජායත මහා බ්‍රහ්මයාගේ යටිපතුලෙන් සුද්‍ර සමාජයේ පැද්දුවා කියලා සඳහන් වෙනවා. එතකොට මේ විදියට මහා බ්‍රහ්මයාගේ ස්ථාන හතරකින් කල මුඛයෙන් මේ දෙබාහුවෙන් කලවා වලින් යටිපතුලෙන් තමයි ඉන්දියාවේ සමාජයේ හිටපු ප්‍රධාන සමාජ කණ්ඩායම් අතර ජනිත වුණේ කියලා සඳහන් වෙන්නේ. එතකොට මේ හරහා මුඛයෙන් ඉපදිච්ච බ්‍රාහ්මණ සමාජය උසස්ම කුලයේ විදියට සමාජගත වෙනවා. ඊට පස්සේ දෙවෙනියට ශාස්ත්‍රීය සමාජය, ඊට පස්සේ වෛශ්‍ය, යටිපතුලෙන් ඉපදිච්ච ශුද්‍ර සමාජය පහත්ම කුලයේ විදියට හඳුන්වනවා. ඊට විතර ආර්ය කුලවතුන් තුන්දෙනෙක් ඉන්නවා. බ්‍රාහ්මණ ශාස්ත්‍රීය වෛශ්‍ය කියලා කියන්නේ ආර්ය කියන අර්ථයෙන් හඳුනනවා. ඔවුන් වෙනත් දේශයකින් ආපු නිසාත් අපිට ආර්යයන් කියලා හඳුන්වන්න පුළුවන්. එහෙම නැත්නම් උසස් කුලවතුන් විදියට හඳුන්වන්නත් පුළුවන්. ඒ වගේම ශූද්‍ර කුලය යටිපතුලෙන් ඉපදිච්ච නිසා අපි පහත්ම කුලයේ විදිහට හඳුනන යාලා අනාර්යයන් වෙනත් දේශයකින් ආවේ නැති නැත්නම් ස්ථිර පදිංචි කරුවන් විදිහට හඳුනන නිසා ඔවුන් ශූද්‍ර සමාජ විදිහට හඳුන්වන්න පුළුවන්. එතකොට බමුණු කියලා කියන්නේ කවුද? සස්මින් කියන්නේ කවුද? වෛශ්‍යයන් කියන්නේ කවුද? ශූද්‍රය කියලා කියන්නේ කවුද කියන කාරණා අපි ඊළඟ ඉගැන්වීම හරහා නැත්නම් සධර්ම සංකල්පය හරහා අපි ඉගෙන ගනිමු.